ලොවට සඳ මෑ මිස නැත උපමා. හිරුට හිරු මෑ මිස නැත උපමා. සොයා කුමට වෙහෙසෙනු උපමා. ඔබට ඔබ මෑ මිස නැත උපමා. ඔබට ඔබ මෑ මිස නැත උපමා. සිය ගෞරවාන්විත සේවාව නිසා මුළු මහත් සමාජයේම වන්දනීයත්වයට ගෞරවයට භාජනය වන එකම තැනැත්තා ගුරුවරයායි. සෑම ගුරුවරයෙකුගේම අරමුණ වනුයේ තමා තරුවක් නම් තම සිසුවා පූර්ණ චන්ද්‍රයා මෙන් බබළනු දැකීමයි. එවන් උදාරතර වූ උතුම් වූ අදහසකින් පරිපූර්ණව සිය සේවාව සිදු කරන ගුරුවරයාගේ සේවය ඇගයීම වෙනුවෙන් සහ ලොව පුරා සිටින ගුරුවරුන්ගේ වෘත්තීමය තත්ත්වය හා අවස්ථාවන් වැඩිදියුණු කිරීමේ අරමුණින් ඔක්තෝබර් 5 වන දින ලෝක ගුරු දිනය සමරනු ලබනවා. ශ්‍රී ලංකාව ගුරු දිනය සමරනු ලබන්නේ ඔක්තෝබර් මස 6 වැනි දිනයි. නැණවත් ගුණවත් සමාජ වෘත්තිකයන් සමාජයට දායාද කළ හැකි වන්නේ ගුරුවරයෙකුටයි. ගුණ නැණ බෙරෙන් යුතු සමබර පුරවැසියෙකු තැනීමට කැපවීමෙන් කටයුතු කරන ගුරු භවතුන් සිය වර්තමානය දැයි හෙට දවස වෙනුවෙන් නිර්ලෝභීව කැප කරනවා. පරපුරෙන් පරපුරට සංස්කෘතිය පවරා දෙමින් මිනිස් වර්ගයාගේම යහපැවැත්ම උදෙසා ගුරුවරයා තම කාලය අසීමිතව කැප කරනවා. සෝදුක් ගිනි සිත තුළ නැඟෙනා විට ඉන් ලොව ඝන අඳුරු නිව්ව හැටි. අපේ මගද ඒ එළියෙන් එළි කර අපට මඟ කියා දුන්නු හැටි. ඔබගෙනි හඳුනා ගත්තේ අප හැම කිසි දින දැක නැති සරස්වතී. කිසි දින දැක නැති සරස්වතී. ගුරුවරයාගේ විශේෂ අවධානය ඉගෙනීම් කාර්යය කෙරෙහි යොමු වී පැවතියද වර්තමානයේදී එය පුද්ගල සංවර්ධනය, සමාජ සංවර්ධනය, ශිෂ්‍ය ඉගෙනුම් අත්දැකීම් පුළුල් පරාසයකට යොමු කිරීමට හැකි ක්ෂේත්‍ර ගණනාවක් සමගම බැඳී පවතිනවා. බොහෝමයක් ගුරුවරුන් විටෙක දෙමාපියෙකු, මිතුරෙකු, උපදේශකයෙකු, ආරක්ෂකයෙකු වශයෙන් විවිධ භූමිකා ඔස්සේ කටයුතු කරනවා. ඉගෙනුම් පරිසරයක හදවත වන්නේ ගුරුවරයා. සමාජ සංවර්ධනයේ නියම බලවේගය වන්නේ ගුරුවරයා. දරුවන්ට අවශ්‍ය දැනුම, ආකල්ප, කුසලතා ලබා දෙමින් සාර්ථකත්වයට නිවැරදි මඟ පෙන්වීම සිදු කරනු ලබන්නේද ගුරුවරයා විසින්. විවිධ සමාජ මට්ටම් ඇති දරුවන්ට සමාන අවස්ථා සලසා දෙමින් ඔවුන්ගේ අනාගතය තනන්නේ හරි අපූරුවට. දසතින් ගලා එන දැනුම් ප්‍රවාහය ගණනකටවත් නොගෙන තම අත්දැකීම් හා මුසුකොට උචිත ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රමවේද ඔස්සේ දරුවන්ට විවිධ අවස්ථා ලබා දෙන්නේ ගුරුවරයායි. එය එසේනම් දැයේ සුවහසක් සිසු ප්‍රජාවගේ දිවි මඟ ඒකාලෝක කිරීමට නොමදව වෙහෙසෙන විශිෂ්ට වූ සේවාවක නියැලෙන ගෞරවනීය වන්දනීය ආදරණීය ගුරු මව් පියවරුනි,. ඔබගේ අමිල මෙහෙවරට උපහාරයක්ම වේවා.